පුංචි කාලේ අපි උනත් මුහුදු වෙරළකට ගියාට පස්සේ මේ මුහුදු වෙරළ සෙල්ලම් කරන්න වගේම මුහුදු වෙරළ තියෙන වැලි වලින් වැලි මාලිගා වගේ දේවල් හදන්න පුරුදු වෙලා හිටියා. හැබැයි අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒ වගේ දේවල් නම් නෙමෙයි පෙන්වන්න යන්නේ. අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ කලාත්මක හැකියාවල් තියෙන කලාකරුවෝ කිහිප දෙනෙක් එකතු වෙලා මේ මුහුදු වැලි වලින් කරපු සුපිරිම සුපිරි ගණේ නිර්මාණ කිහිපයක්. මං හිතනවා මේ වීඩියෝ කාලාට බලාගෙන ඉන්න හිතන විදිහ වීඩියෝ එකක් වෙයි කියලා. අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු මොනවාද මේ නිර්මාණ කියලා. ලෝක ප්‍රසිද්ධ අයිෆල් කුළුණ වැලි වලින් හැදෙන හැටි තමයි ඔයාලා මේ විදිහට දැන් බලාගෙන ඉන්නේ. වැලි වලින් හදපු ගෝරිල්ලෙක් තමයි ඔයාලට දැන් මේ වීඩියෝ එකෙන් බලා ගන්නත් හම්බ වෙලා තියෙන්නේ. ඔයා ඔයාගේ ජීවිතේට ඕන තරම් කැස්බෑව දැකලා තියෙන්න පුළුවන්. හැබැයි මං හිතනවා මේ තමයි ඔයා ඔයාගේ ජීවිතේ පළවෙනි පාරට දකින විශාලතම වැලි කැස්බෑව කියලා. මේ වීඩියෝ ටික ඔක්කොම මේ විදිහට බලාගෙන යන අතරතුරේම ඔයාලට පොඩි දැනුවත් කිරීමක් කරොත් හොඳයි කියලාත් හිතුවා. ඒ තමයි ඔයාලා ඉස්සරහටත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් එහෙම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා තමයි ඒ විදිහට මට මතක් කරන්න තියෙන්නේ. මේ වැලි වලින් හදලා තියෙන දේ අපි පිටින් බැලුවට පස්සේ නිකම්ම වැලි ගොඩක් විදියට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි අන්තිමේට මේක උඩ පැත්තෙන් බැලුවට පස්සේ තමයි මේකේ තියෙන ඇත්තම ලස්සන අපිට බලා ගන්න හම්බ වෙන්නේ. We'll be right back.
වැලිවලින් හදපු නිර්මාණවලට අමතරව ඊටත් වඩා ලස්සන විදිහේ නිර්මාණ කිහිපයකුත් අපි මේ වීඩියෝ එක අවසානයේදී එකතු කරොත් හොඳයි කියලා හිතුවා.